වච්චි අම්මා මැරුවේ බොණ්ඩ යන්න එපා කිව්වා කියලා පොරවෙන් කොටලා. මෙහෙම ඛේදවාචකයක්. තරුණ මහත්තුරු සියලු දෙනාම ජාති ආගම් භේදකින් තොරව හොඳ නිරෝගී සම්පන්න වෙන්න ඕනේ. හොඳ සෞඛ්‍ය සම්පන්න වෙන්න ඕනේ. හොඳ ව්‍යවසායකයෝ වෙන්න ඕනේ. හොඳට හම්බ කරන්න ඕනේ. එතකොට දියුණු වෙන්නේ අපේ රට පින්වතුනි. තරුණ මහත්තුරු හොඳට මතක තියාගන්න. මේ තරුණ කාලයේ තියෙන්නේ බොහොම ටික දවසයි. මේ කාලය තුල හොඳ පෞරුෂයක් හදාගන්න. ඔය කුඩු අයිස් මේ පොඩි පැටව් මේ පෙති කාට් තියෙන කොල්ලොන්ගේ සාක්කු වල පෞරුෂයක් නෑනේ. මේ පොඩි කොල්ලෝ බීඩි ගොඩවල් බොන්නේ. ඒ මොනවාද ඒකට කියන්නේ, පෙති බොනව නෙමෙයි පෙති ගහනවා කියලානේ කියන්නේ. පෙති බීලා පෙති ගහලා මේ පොඩි කොල්ලෝ මට හරි දුකයි. පින්නතුනි බීඩි ගොඩවල් උරනවා. පෞරුෂයක් තියෙන ජාතියක් කොහොමද හදන්නේ? පෞරුෂයක් තියෙන ශ්‍රී ලාංකිකය කොහොමද බිහි කරන්නේ? තරුණ මහත්තුරුන්ට මං එකටම කරන යෝජනාව තමයි ඔය බාල වැඩ කරන්න එපා. ඔය නොකළ යුතු නොගැලපෙන දේවල් කරන්න එපා. ඒ වගේන් අපේ තරුණකම අපේ පෞරුෂය හීන වෙනවා. ඒ නිසා එකටම පුරුදු වෙන්න. ඔය සමහර තරුණයෝ ඉන්නවා දැන් ඔය අයිස් ගහන කොල්ලෝ කියන්නේ මේ නැතුව බෑලු. මේවත් එක්ක ඇති වෙලා තියෙන මේ හොරකම පින්නතුනේ මේ සමථය විදර්ශනාව වඩන්න නම් මේ තරුණ මහත්තුරු මේ මඩුවට ගෙන්න ගන්න ඕනේ. මේ ව්‍යායාමේ ප්‍රතිඵල තමා පින්නතුනේ මේ දවසින් දවස පේන්නේ. මේ ව්‍යායාමේ ප්‍රතිඵල තමයි දස දහස් ගානින් මේ අහන්න එන්නේ. කොල්ලෝ කෝල් දීලා පොරොන්දු වෙනවා. හාමුදුරුවනේ පින්නතුනේ මේ විකුණපු තරුණයෝ කියනවා නැවැත්තුවා හාමුදුරුවනේ කරන්නේ නෑලු. ඒ වචන ඇහෙනකොටත් පින්නතුනේ මේ ධර්මයේ ආශ්චර්යය සම්බුද්ධ ශාසනයේ චිරස්ථිතිය අවුරුදු දහස් ගාණක් ඉස්සරහට යයි. දවසින් දවස අම්මලා තාත්තලා පුදුම විදිහට දුක් විඳිනවා. දෙමව්පියෝ කතා කරලා කියනවා හාමුදුරුවනේ මේ උදෙත් කොල්ලා නැගිට්ටලු. ටික වෙලාවක් යනකොට කොල්ලා එන්න කලින් පෙන්වලු රුපියල් 1500 තියෙන තැන. පළවෙනි පාර අහනවලු 1000ක් නැද්ද කියලා. කවුද අහන්නේ? පුතා. දෙවෙනි පාර අහන්න අම්මා ඉඩ තියන්නේ නෑලු. ඇයි? හාමුදුරුවනේ දෙවෙනි පාර අහනකොට ඉඩ තිබ්බා නම් හැන්දෑවට උයන්න මුට්ටියක් නෑ කිව්වා. මට කියපුවා පින්නතුනේ මේ පොළොවේ ගහනවලු. තුන්වෙනි පාර අහනකොට ඉඩ තිබ්බා නම් ළඟට ගිහිල්ලා කටට කරලා හයියෙන් කුණු හරපෙන් බයිනවලු. ඒ අම්මා අඬ අඬා කියනවා හාමුදුරුවනේ කොල්ලා ගියපු ගමන් ගෙදරින්. සමහර තාත්තලත් එහෙමයි. අම්මා ඉක්මනට යනවලු මොකේටද? ඔය කොහේ හරි වැඩකට යනවලු. වෙන කිසි දෙයකට නෙමෙයි අම්මා වැඩට යන්නේ. මොනා කරන්නද? පුතාට කුඩු ගහන්න සල්ලි හොයන්න. ඒක නැත්තම් මේක මෙහෙම ඛේදවාචකයක්. මැදවච්චි අම්මා මැරුවේ බොණ්ඩ යන්න එපා කිව්වා කියලා පොරවෙන් කොටලා. මේ තරුණ මහත්තුරු සියලු දෙනාම ජාති ආගම් භේදකින් තොරව හොඳ නිරෝගී සම්පන්න වෙන්න ඕනේ. හොඳ සෞඛ්‍ය සම්පන්න වෙන්න ඕනේ. හොඳ ව්‍යවසායකයෝ වෙන්න ඕනේ. හොඳට හම්බ කරන්න ඕනේ. එතකොට දියුණු වෙන්නේ අපේ රට පිනොදුනේ. අර බුදුවරු උගන්වන්නේ. බුදුහාමුදුරුවෝ මංගල සූත්‍රය දේශනා කරේ ලෝක සත්වයාටමයි. විනයෝච සුසික්ඛිතෝ, තරුණයන්ට හොඳ විනයක් තියෙන්න ඕනේ..